උඹ අර දන්නවද මට්ටක්කුලේ දිව කපන් ඉන්න හසාව? අර හැම කෙල්ලටම දිව දදා යන කැරියානේ. ඔව් මේ යන පරේ කවුද යකෝ පොල් ගස් හිටෙව්වේ? සීත මෝසම් ගීත නාදෙන් චංචලයි හිත කන්කුන් චක ජොකා මදිද්දි එන පරාට සුවඳට හොදි ටිකක් දාගෙන කත හැකි යකෝ. ඒ සුවඳ. අම්මේ සුවඳ. මේ ඩොක්ටර් දුවෙක්ද පුතෙක්ද? නෑ තාත්තා මූ වටවලෙක්. අයියෝ. ඒ හිරු පුතාට අහන්න ලැබුණ නව සොයා ගැනීම කියන්න බලන්න. ටීචර් ඇමරිකාවෙන් මැෂින් එකක් හදලා විනාඩි දෙකෙන් හොරු ඉන්න තැන් හොයන්න පුළුවන්. ඒක මෙහෙටත් ගෙනල්ලා මෙහෙත් හොරු අල්ලලද පුතේ? ටීචර් පිස්සු කියවනවා මෙහෙට ගෙනල්ලා විනාඩි දෙකෙන් මැෂිම උස්සලා. මේ නාකියෝ රුපියල් 2ක් ඉතුරුයි බං දෙකේ කාසි නෑ ටොපියක් දෙන්න. අයියෝ මට දෙකේ කාසියක්ම මං කෝපියක් හැදුව බොන්න. අනේ මට එපා කෝපි බිව්වම කළු වෙනවා. හැමදාම තමුසේ මගේ ලේ ටික බොනවා හැබැයි රතු උන්නේ නෑනේ. මෙන්න මේක බීපන්.